සුබ දවසක් කියලා පිළිගන්නවා ස්වයන් රැකියා YouTube channel වෙතට. ඉතින් ස්වයන් රැකියා වලට අමතරව නිරන්තර අලුත්න රැකියා වෙළඳපොලේ ඇති ඇබැත්තු එසෙනින් අපේ YouTube channel එක හරහා ඔබ ළඟටම ගෙන එන බව ඔබ හොඳින්ම දන්නා කාරණාවක් කියලා අප විශ්වාස කරනවා. ඔන්න අදත් ඔයාලා වෙනුවෙන් අරගෙන ආවේ සුවිශේෂී රැකියා අවස්ථාවක්. මේක ආරක්ෂක සේවයේ පිළිබඳව පවතින රැකියා ඇබෑත්තුවක්. ඉතින් මේ තොරතුරු ටික අපි මොනවද කියලා බලමු. මෙම ඇබෑත්තුව පවතින්නේ ඇපජි සිකියුරිටි පුද්ගලික සමාගමට අනුබද්ධව. ඉතින් මේ ආයතනයේ තියෙන සම්මුඛ පරීක්ෂණ වලට සම්බන්ධ වෙලා ඔයාලට පුළුවන් ඔයාලගේ රැකියා අවස්ථාව සලසා ගන්න. මේ රැකියා අවස්ථාවට අයදුම් කරනකොට ඔයාලට අවශ්‍ය කරන දේවල් තමයි අධ්‍යාපන සුදුසුකම් සහතික පත්‍ර. ඒ කියන්නේ අධ්‍යාපන සුදුසුකම් සහතික කරන සහතික පත්‍ර වල වලට අමතරව ඔයාලා මෙතනදී අරන් යන්න ඕනේ ජීව දත්ත තොරතුරු පත්‍රිකාවක්. ඊටත් අමතරව සම්පූර්ණ කරන ලද අයදුම් පත්‍රයක්ද ඔයා අරගෙන යන්න ඕනේ. ඉතින් මේ ටික තමයි විශේෂයෙන්ම අවශ්‍ය වෙන්නේ. මේ රැකියා අවස්ථාවට අයදුම් කරන ඔයාට මීට අමතරව දැන් සිකියුරිටි අංශයේ පවතින රැකියා අවස්ථාවක් නිසා පළපුරුද්ද පිළිබඳවත් විශේෂයෙන්ම අවධානය යොමු කරලා තියෙනවා මේ ආයතනය. මෙයාලා පළපුරුද්දක් තියෙන අය වෙනුවෙන් සුවිශේෂීතාවයක් සලකා බලනවා. ඔයා ලංකාවේ කොහේ හිටියත් ඔයාට මේ හැකිය අවස්ථාවට අයදුම් කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් කොහොමද මේ ආයතනයට යන්නේ, කොහොමද මේ පරීක්ෂණ වලට සම්බන්ධ වෙන්නේ කියන එක මම සඳහන් කරන්න. ඊට අමතරව මේ හැකිය අවස්ථාවට මෙම ආයතනය සමග සම්බන්ධ වෙන්න ඕනි වෙලාවල් සහ ඊට අමතරව සම්බන්ධ කර ගන්න ඕනි දුරකථන අංක වැඩි විස්තර දැන ගැනීමට අවශ්‍ය කරන දුරකථන අංකත් වීඩියෝ එකේ ඉදිරියේදී සඳහන් කරනවා. ඒ නිසා දිගටම රැඳිලා ඉන්න. මේ රැකියා අවස්ථාවට බඳවා ගන්නා වයස් සීමාව අනුව ඔයා විශේෂයෙන්ම ආරක්ෂක අංශයේ විශ්‍රාමික කෙනෙක් වගේ නම් අනිවාර්යයෙන්ම සුවිශේෂීතාවයක් මෙයාලගෙන් හිමි වෙනවා. ඉතින් ඔයා ඒ වගේ කෙනෙක් නම් ඔයාට මේ හැකියාවට අයදුම් කිරීමේදී ඔබට වැඩි වාසි හිමි කර ගැනීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් දැන් අපි බලමු මේ සමග පරීක්ෂණ වලට සම්බන්ධ වෙන්න ඕනි වෙලාවල් කොහොමද කියලා. මේ ආයතනයේ සඳහන් කරන ආකාරයට සතියේ දිනවල උදෑසන 9ත් සවස 4ත් අතර කාලය තුල තමයි මෙයාලගේ මේ සමග පරීක්ෂණ ක්‍රියාත්මක වෙන්නේ. ඉතින් ඔයා මේ රැකියා අවස්ථාවට අයදුම් කරන්න බලාපොරොත්තු වෙනවා නම් මෙන්න මේ උදෑසන 9ත් හවස 4ත් අතර කාලය තුල ඔයා මේ ආයතනයත් එක්ක සම්බන්ධ වෙලා සම්මුඛ පරීක්ෂණ වලට යොමු වෙන්න ඕනි. විශේෂයෙන්ම සතියේ දිනවල තමයි සම්මුඛ පරීක්ෂණ පවත්වන්නේ. ඊට අමතරව ඔයාලට තව මොනවා හරි මේ රැකියා අවස්ථාව සම්බන්ධව දැන ගැනීමට විස්තර අවශ්‍යතාවය විස්තරය දැන ගැනීමට අවශ්‍යතාවයක් තියෙනවා නම් මම මේ ඉදිරියේ සඳහන් කරන දුරකථන අංකයට සම්බන්ධ වෙලා එයාලගෙන් විස්තර අහලා දැනගන්නත් හැකියාවක් තියෙනවා. ඉතින් ඔයාලට පවතින ඕනෑම ගැටලුවක් මේ දුරකථන අංකයට කතා කරලා එයාලට එයාලගෙන් විමසලා දැනගැනීමේ හැකියාව තියෙනවා. ඔවුන් නිරන්තරයෙන්ම ඒවට ඔබට තියෙන ගැටලු සම්බන්ධය පිළිතුරු ලබා දීමට කටයුතු කරනවා කියලා සඳහන් වෙනවා. මේ රැකියා අවස්ථාවට බඳවා ගැනීමේදී සුවිශේෂීතාවයක් හිමි වෙන ප්‍රදේශ විදිහට වුන් සලකනවා. නුගේගොඩ අවට ප්‍රදේශයේ ඔයා ජීවත් වෙනවා නම් අන්න එතනදී ඔයා ගැන සුවිශේෂීතාවයක් සලකනවා කියලා මේ ආයතනය සඳහන් කරලා තියෙනවා. ඒ කියන්නේ ඔයා නුගේගොඩ අවට ඉන්න කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ රැකියා අවස්ථාව මඟ අරගන්නේ නැතුව මේකට සම්බන්ධ වෙන්න අයදුම් පත්‍රය යොමු කරන්න කියලා මතක් කරනවා.
ඉතින් ඔයා නුගේ ගොඩ આવට නොවන කියලා ඔයාට මේ හැකිය අවස්ථාවට ආයදුම් කිරීමට අවශ්‍යතාවයක් තියෙනවා නම් ආයදුම් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔබට පුළුවන් ඔවුන් එක්ක කතා කරලා නවතින් පහසුකම් සලසගෙන හෝ මේ හැකිය අවස්ථාව සඳහා යොමු වීමට ඔයාට හැකියාව තියෙනවා. ඒ නිසා ඔයා දිවයිනේ මොන ප්‍රදේශයක හිටියත් ඔයා මේ ඔයා කැමති නම් මේ security අංශය කරන ආරක්ෂක අංශය කරන හැකිය අවස්ථාවට ආයුධම් කරන්න. ඉතින් ඔයා ආයුධම් කරලා බලන්න ඔබටත් අවස්ථාවක් හිමි කර ගැනීම හැකියාවක් තියෙනවා. මෙතනදී විශේෂයෙන්ම කාන්තාවන්ට තමයි මුල් තැන දීලා තියෙන්නේ. වයස අවුරුදු 60ට වඩා අඩු අය තමයි බඳවා ගන්නවා කියලා තියෙන්නේ. ඉතින් කාන්තාවක් විදිහට ඔයා රැකියාවක් හොයන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයා වයස අවුරුදු 60ට වඩා අඩු කෙනෙක් නම් මේ රැකියාව අවස්ථාව මග අරගන්න එපා. අද මායදුම් කරන්න සීමිත පිරිසක් තමයි බඳව ගන්නෙ. ඒ නිසා මේ තවත් හිත හිත ඉන්නේ නැතුව ඉක්මනින් ආයුධම් කරන්න. ඉතින් නුගේ ගොඩ තියෙන මේ ඇපජි සිකියුරිටි පුද්ගලික සමාගමේ මේ පවතින අභ්‍යර්ථු වලට ආයුධම් පත්‍රය යොමු කරලා වයස අවුරුදු 60ට වඩා අඩු කාන්තා ඔබට මේ හැකියා අවස්ථාව හිමි කර ගැනීම හැකියාව තියෙනවා කියලා මම නැවතත් මතක් කරනවා. ඉතින් මෙහිදී සලකා බලන දේවල් තමයි මූලික වශයෙන්ම අධ්‍යාපන සුදුසුකම් වල තනාත කෙරෙන සහතික පත්‍ර වල පිටපත් අරගෙන යන්න ඕනේ ඔයා. ඊට අමතරව ජීව දත්ත තොරතුරු ඇතුළත් ආයුධම් පත්‍රයක් අරගෙන යන්න ඕනේ. ඒ වගේම තමයි මෙතනදී ඔබට මේ ආරක්ෂකංශයේ හැකියාවක් පිළිබඳව පළපුරුද්දක් තියෙනවා නම් එතනදිත් ඔවුන් වැඩි අවධානයක් යොමු කරලා ඔයාගේ ඔයාට සුවිශේෂීතාවයක් දක්වනවා කියලා සඳහන් වෙනවා. ඉතින් මම දැන් සඳහන් කරන්න මේ ආයතනය හා සම්බන්ධ වෙන්න පුළුවන් දුරකථන අංකය 0777352235. ඉතින් ඔයා මේ රැකිය අවස්ථාවට ආයුධම් කිරීමට බලාපොරොත්තු වෙනවා නම් මෙන්න මේ සඳහන් කරපු දුරකථන අංකයට ඇමතුමක් අරගෙන වැඩි විස්තර විමසා දැනගැනීමේ හැකියාව තියෙනවා. මම නැවතත් දුරකථන අංකය සඳහන් කරන්නම්. 0777352235. ඉතින් ඔයා වයස අවුරුදු 60ට වඩා අඩු කාන්තා කෙනෙකුනා, ඒ කියන්නේ කාන්තාවක් නම් රැකියාවක් හොයන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ අවස්ථාව මග අරගන්න එපා. වැටුප පිළිබඳව සහ සේවා කාලය කොහොමද, ඒ හැම දෙයක්ම මේ මා සඳහන් කරපු දුරකථන අංගයට අමතුමක් අරගෙන විමසා දැනගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් තවත් හිත හිත ඉන්න නැතුව ඔයා නුගේ ගොඩවට ඉන්න කෙනෙක් හෝ ලංකාවේ ඕනෑම තැනක ඉන්න කෙනෙක් වුණත් ප්‍රශ්නයක් නැහැ. ඔයා නුගේ ගොඩ අවට ප්‍රදේශයක නතර වෙලා හැකියාවක් කරන්න කැමති කෙනෙක් නම් ඔයාටත් මේකට ආයුධම් පත්‍ර යොමු කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ නිසා දැන්ම කතා කරලා බලන්න ඔබේ රැකිය අවස්ථාව සලසා ගන්න. ඉතින් මේ වගේ නිරන්තර රැකියාව වෙළඳපොලේ පවතින අලුත් අභ්‍යර්ථු නිරන්තරයෙන්ම ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් ස්වයන් රැකියා PS YouTube channel එක subscribe කරලා තියාගන්න කියලා තිලීමක් කරනවා. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. සුබ දවසක්.